දැන් වෙලාව 9:30යි. ඔන්න ගොඩක් කාලෙකින් වීඩියෝ එකක් දාන්නේ. මේ මම මචන්ලා මරුටිය විකුණා, ඇල්ටෝ එක. ඇල්ටෝ එක විකුණා. විකුණලා ගෙනාවා බඩි වෑන් එකක්. මං දැන් දවස් සතියක් විතර ඇති වැඩ පටන් අරන්. දැම්මේ නෑ, ඉතින් YouTube එකට දාන්න වෙලාවක් හම්බුන්නේ නෑ. ඔන්න මම අද දැම්මා. ඒත් කොළඹට වැස්ස හයර් නෑ. කොළඹට වැස්ස හයර් අඩුයි. මාර විදියට හයර් අඩුයි. හවස 3ට විතර ඇවිල්ලා තාමත් මං හිතන්නේ රුපියල් 5000ක් විතර තමයි වෙලා තියෙන්නේ. හයර් අඩුයි. ඔය වහිනවනේ. දැන් වෙලාව 9:31යි හරියටම. 9:31ට මෙච්චර වහිනවා කියන්නේ බලන්නකෝ. ඉතින් අලුත් වණ්ඩිය ෆොටෝ එකක් දාන්න. ලයික් එකක් දාන්නකෝ. ජය වේවා. හෙට ඉඳලා ගේන්නම් අලුත් වීඩියෝ ටිකක්. දැන් වෙලාව 9:30යි. ඔන්න ගොඩක් කාලෙකින් වීඩියෝ එකක් දාන්නේ. මේ මම මචන්ලා මරුටිය විකුණා, ඇල්ටෝ එක. ඇල්ටෝ එක විකුණා. විකුණලා ගෙනාවා බඩි වෑන් එකක්. මං දැන් දවස් සතියක් විතර ඇති වැඩ පටන් අරන්. දැම්මේ නෑ, ඉතින් YouTube එකට දාන්න වෙලාවක් හම්බුන්නේ නෑ. ඔන්න මම අද දැම්මා. ඒත් කොළඹට වැස්ස හයර් නෑ. කොළඹට වැස්ස හයර් අඩුයි. මාර විදියට හයර් අඩුයි. හවස 3ට විතර ඇවිල්ලා තාමත් මං හිතන්නේ රුපියල් 5000ක් විතර තමයි වෙලා තියෙන්නේ. හයර් අඩුයි. ඔය වහිනවනේ. දැන් වෙලාව 9:31යි හරියටම. 9:31ට මෙච්චර වහිනවා කියන්නේ බලන්නකෝ. ඉතින් අලුත් වණ්ඩිය ෆොටෝ එකක් දාන්න. ලයික් එකක් දාන්නකෝ. ජය වේවා. හෙට ඉඳලා ගේන්නම් අලුත් වීඩියෝ ටිකක්.